Hi යාළුවනි. ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ රශ්මිනුල් ප්‍රදේශ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මාතෘකාව හෙලකුරු. අපි යමු එහෙනම් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරන්න, bell icon click කරලා all දාලා තියාගන්න. helakuru ගැන කතා කරන්න කලින් මුලින්ම helakuru software එක අපේ PC එකට නැත්නම් laptop එකට install කරගෙන ඉමු. මුලින්ම ඔයාලගේ browser එක open කරගන්න. මම මගේ browser එක open කරගන්නවා. browser එක open කරගෙන helakuru website එකෙන් ඉල website එකට යන්න ඕනේ. මම description එකේ දාලා තියන්න link එක. ඒකෙන් ඔයාලා එන්න. ඇවිල්ලා මෙතන Android, iPhone, Huawei ඊට පස්සේ Windows, Linux, Mac OS එක තියෙනවා. මේකෙන් Windows කියන එක දෙන්න. මොකද අපි Windows එකට තමයි දැන් download කරගන්න යන්නේ. Apple එකක් තියෙනවා නම් Mac OS එකක් තියෙනවා නම් ඔයාලට Mac OS එක දෙන්න. ඒක සාමාන්‍යයෙන් දන්නවා. සාමාන්‍ය දෙන්නම. එතන සම්පූර්ණ නම දෙන්න. ඊට පස්සේ email address එක, දුරකථන අංකය, පෞද්ගලික භාවිතය සඳහාද නැත්නම් වාණිජ්‍ය භාවිතය සඳහාද කියලා අහනවා. එතෙන්දී ඔයාලා දෙන්න ඕනේ පෞද්ගලික භාවිතය සඳහා කියන එක. දීලා මෙතන I am not a robot කියන එක දීලා මේක වෙරිෆයි කරගන්න තියෙනවා. එතෙන්දී මේ වගේ එකක් ෆිල් කරන්න නම් බස් තියෙන කුඩු ටික පොවන්න තියෙන මෙතන මම එකක් දෙනවා. දීලා වෙරිෆයි කරගෙන නොමිලේ භාගත කරගන්න කියලා මෙතන තියෙන පොඩි ටැබ් එක අන්න ඒක උඩ ක්ලික් කරාට පස්සේ සාමාන්‍ය විදිහට මේක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලගේ ඩවුන්ලෝඩ් ෆයිල් වල ඩවුන්ලෝඩ් වෙච්ච ඒ software එකේ WinRAR ෆයිල් එකක් තියෙනවා. ඒක ස්ක්‍රැච් කරගන්න ඕනේ. එකපාරක් ඒක උඩ right click කරලා scratch here දෙන්න. එතකොට ඒක scratch වෙනවා. මේ විදිහට මගේ scratch වුණා. පොඩි වෙලාවක් යන්නේ. scratch ෆයිල් එක අපි හොයාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට scratch වෙච්ච ෆයිල් එක තියෙනවා helakuru Windows 1.1 කියලා. ඒක ඇතුළට ගියාට පස්සේ ඒක ඇතුළේ තියෙනවා helakuru Windows 1.1 කියලා. එතන තියෙනවා helakuru setup කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ පොඩි මැසේජ් එකක් එයි. එතන yes කියන එක දෙන්න. yes කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට helakuru software එක ඔයාගේ PC එකට install වෙනවා. install වෙද්දි මෙතන next දෙන්න. හරි මේ විදිහට helakuru software එක ඔයාගේ PC එකට download වෙනවා. download කරගත්තා අපි. ඊට පස්සේ install කරගත්තා. මෙතන කියනවා install එක successful කියලා. මම කලින් install කරගෙන තිබ්බේ හින්දා මෙතන reinstall එකක් වුණේ. ඒ හින්දා reinstall successfully කියලා වැටලා තියෙනවා. ඔයාලට මෙතන display වෙනවා ඇති helakuru software එක install වෙලා logo එක වැටලා තියෙනවා. මම දැන් මේක එකපාරක් නියම කරපු install කරපු හින්දා මෙතන දෙකක් විතර වැටලා තියෙනවා මගේ. හරි දැන් හරි ගියා. start එකට ගිහින් බලමු. start එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට helakuru software එකේ icon එක පෙන්වනවා. හරි ඔයාලට දැන් තව එක වැදගත් දෙයක් කියන්න තියෙනවා. helakuru software එක download කරලා install කරපු පළියට අපිට මේකේ type කරන්න බෑ. සිංහල type කරන්න බෑ. අර සාමාන්‍ය phone එකේ type කරනවා වගේ type කරන්න බෑ. අපි ඒකට පොඩි settings ටිකක් හදා ගන්න ඕනේ. ඔයාලා ඒකට යන්න laptop එකේ හරි PC එකේ හරි තියෙන settings වලට settings වල මෙතන time and language කියලා තියෙනවා. මේක click කරලා language වලට එන්න. language වලට ආවට පස්සේ මෙතන තියෙන add a language කියලා. මෙතන ඔයාලා add කරලා තියෙන language ටික තියෙනවා. මෙතන සිංහල කියන තැනට ගිහිල්ලා option කියන එක දෙන්න. option කියන එක දුන්නාට පස්සේ මෙතන ඔයාලට තියෙනවා add a keyboard කියලා. ඔයාලා keyboard වර්ග එක keyboard ඔයාලා කලින් දාපු keyboard තියෙනවා නම් ඒවත් මෙතන add a keyboard කියන එක ක්ලික් කරාට පස්සේ පෙන්නනවා. ඔයාලගේ මෙතන helakuru කියන එක පෙන්නන එකක් නැහැ. මෙතනින් add කරගන්න තමයි තියෙන්නේ. එතකොට මම මෙතන add කරලා තියෙන හින්දා ඔයා මගේ සාමාන්‍ය විදිහට මෙතන helakuru පෙන්නනවා. මම ඕනනම් මේක remove කරලා පෙන්නන්න එකක් දාගෙන
දැන් දාගත්තට පස්සේ සිංහල කීබෝඩ් එක දාගත්තට පස්සේ එනවා හෙලකුරු කීබෝඩ් එක පොඩ්ඩක් රිමූව් කරන්න ඔයාලට ඒක දාගන්න පෙන්නන්න ඕනි හින්දා. ඊට කලින් ඔයාලට මෙතන මේ ලැන්ග්වේජ් පැක් එකක් ඉන්ස්ටෝල් කරන්න යනවා. ඔයාලා ඒක ඉන්ස්ටෝල් කරගන්න. මම ඒක දැනටමත් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඒක ඕනේ ලැප්ටොප් එක PC එකේ ඒ මැසේජ් එක තියෙනවා ඉන්ස්ටෝල් කරගන්න කියලා පොඩි MB එකක ෆයිල් එක. ඒක අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරගන්න. දැන් මෙතන add the keyboard කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා helakuru keyboard එක. ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ helakuru keyboard එක මේ විදිහට add වෙනවා බලා ගන්න පුළුවන්. මට දැන් සිංහල keyboard එක වැඩක් නැහැ. helakuru keyboard එක තියෙන හින්දා මොකද ඒකෙන් සිංහල type කරන හින්දා ඊට පස්සේ මම මෙතන back වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් helakuru keyboard එක මේ විදිහට වැටිලා තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට keyboard එක අතන මාරු වෙවි වැඩ කරන්න පුළුවන් සිංහල ඉංග්‍රීසි. ඔයාලට තව දෙයක් මතක තියාගන්න මෙතන ඔයාලට වැටිලා ඇති මේ වගේ ඩිස්ප්ලේ වෙන වැඩි සිංහල helakuru icon එක ඒක උඩ right click කරන්න. right left එක click කරන්න. සාමාන්‍ය double කරනවා click කරලා බලන්න මේක තියෙන්නේ මේ P අකුරින් පටන් ගන්න වචනේද නැත්නම් W අකුරින් ඒ කියන්නේ විජේසේකර එකේද නැත්නම් මේ අනිත් එකේද කියලා ඒක මට පොඩ්ඩක් කියව ගන්න අමාරුයි. මේක පොණි ටික මොකද්ද මේ විජේසේකර කියන එකට දාන්න එපා. එහෙම නැත්නම් ඔයාලට අර ඉංග්‍රීසි ඩිෆෝල්ට් ඉංග්‍රීසි වෙන විදිහට තමයි ටයිප් කරන්න සිද්ධ වෙන්නේ. සිංහල ටයිපින් උනත් ටයිපින් වෙන්නේ අර අපිට ඕන විදිහට දැන් අම්මා කිව්වහම ඒ අකුර ගැහුවාම ආයන්න ටයිප් වෙනවා වගේ එහෙම ටයිප් වෙන්නේ නැහැ මේ විජේසේකර කියන එක. එතන helakuru මෙන්න මේ P අකුරෙන් පටන් ගන්න එකට දැම්මම සාමාන්‍ය විදිහට අර ෆෝන් එකේ ටයිප් කරනවා වගේ ටයිප් කරන්න පුළුවන්. හරි අපි නෝට්පෑඩ් එකක් ඔන් කරලා බලමු කොහොමද ටයිප් වෙනවද නැද්ද උගලන්නේ නැද්ද කියලා බලමු. ඉතින් නෝට්පෑඩ් එකක් ඕපන් කරගන්න බලමු අම්මා කියලා සර්ච් කරලා මම කිව්වා වගේ. ඒක අවුලන්නේ. හරි අපි බලමු දැන් අර මම කලින් කිව්වා වගේ මේ විජේසේකර කියන එකට දැම්මට පස්සේ මේ විදිහටම ටයිප් කරන්න පුළුවන් වෙයිද කියලා. ඔන්න විජේසේකර කියන එකට ටික් එක දැම්මා. දැන් මම ඒ අකුර එබුවට පස්සේ ඔයාලට පේන්නේ නැති මේ සාමාන්‍ය විදිහට අර ඔබන ටිකම තමයි වෙන්නේ. දැන් එන්න අකුර එබුවට පස්සේ ඔන්න දැන් බයන්න ටයිප් උනේ. එම් අකුර එබුවට පස්සේ අයන්න. හැබැයි ඒක අපිට අමාරුයි. ඒ හින්දා තමයි අපි helakuru keyboard එක download කරගන්නේ. helakuru keyboard එක download කරගෙන ඔයාලා මෙන්න මේ P අකුර දාගත්තට පස්සේ තමයි ඔයාලට සාමාන්‍ය විදිහට install කරලා type කරන්න පුළුවන් වෙන්නේ. දැන් මම අයිමත් පොඩක් ගහලා type කරලා පෙන්නන්නම්. ඔය විදිහට type කරනවා බලා ගන්න පුළුවන් ලේසියෙන්. එච්චර තමයි ඉතින්. ඔයාලා මේ වෙනකන් වීඩියෝ එක බැලුවා නම් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. එතකොට තමයි මේ වීඩියෝ එක අනිත් අයටත් රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් තේරුම් නැත්නම් අපහැදිලි නම් නැත්නම් පැහැදිලි නැත්නම් වීඩියෝ එක හොඳයි නම් ඕන එකක් කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් ලියන්න. කමෙන්ට් එක වටිනවා. මොකද ඒකෙන් තමයි මම වීඩියෝ වල අඩුපාඩු තියෙනවද නැද්ද කියලා හොයාගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට ගිහින් එන්නම් මේ රශ්මි බ්‍රදර්ස්.